DJ නෑ, DJ ඉන් කරා ගොඩක් වෙලා. එහෙමද? අය තියෙන ගමත් ඉන්නවද? ඔය එකෙක් හිමීට දාන නෑ තව. Head there. ඒ ඒ මේ මෙතන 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 මෙතන. ඒ ඇයි බං ඇල්ලුවේ උඹ ගැහුවේ නැත්තේ? ගන්න බං මං නම් හිතන්නේ. මේ කිල් එක දැම්මා ඉතින්. ආ thank you thank you අර මුන් ආතල් මුන් ආතල් ආතල් එකක් ගන්නවා වගේ තමයි එන්නේ. නෑ නෑ මුන් බොරු කියන්නේ මුන් එක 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 ගොඩක් එවුන්ගේ නම් දාන ඒ කියන්නේ බොරුවක් මේ. මේක ෆාකේ එකක් රියල් එකක් නෑ. මගේ අතින් බං ලොන්චර් පාරක් වැදුණානේ මෙන්න මෙතන එන්න බං. අලින් කොහෙද ඉන්නේ? ඔය ගිය ඉතින් බං ඉන්නේ මං මේ ඩැමේජ් කරා විතරයි. ඔව් බලන්න. ඒක ඇතුලේ පහක් විතර ඉන්නවනේ බං. උන් ඇතුළට එකෙක් ආවා තව. ගාඩන් එක ඇතුළට? ඔව්. උන්ගේ පිටිපස්සේ ගියා. මං ගේ අනේ බං මෙඩික් නෑ. ඌට වෝල් දෙකක් කොහෙන්ද ගියාම ඔක්කොටම මොකද? මේ මාත් ඉවරයි ඈ. හරි අපේ ටීම් වයිප් අපේ ටීම් වයිප්. අම්මෝ අරුගේ බඩ පපුව සමුගෙන යන්න මගෙන් තව මොහොතයි. ඒ උතන 62ක් වැඩි වුණා. 62ක් වැදුනා? ආ 62ක් වැදුනා. අම්මා සිරි ඇල්වින් සුපිරි ඔයි. මේ මේ Double kill. හීලා ගමු හීලා ගමු බ්‍රදර්. පොඩ්ඩක් ඉන්න හීල් වෙනකන්. කොයින්ස් නැද්ද? ආ මං දෙන්නම් ආ හීල් කරනවා. දාපන්. මෙතන හැලෝ. අම්මට හුඩු. නෑ මං හීල් වෙනකන්. බොරු කියන්න එපා ඇල්වින්. උඹ තමයි නැත්තා. ඔන්න ඔතන එනිමි කෙනෙක් ඔතන එනිමි දෙන්නයි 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 දෙන්නයි. එක් ගාව ඉන්නවා. ඔයා ගාව හරි හරි අරු අල්ලන් ඉන්නේ ටක් ගාලා. නයිස් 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 කිරිම නයිස්. ඔය කාට මං දැම්මේ? හරි කමක් නෑ ඒක 100ක් 200ක් අරන් කොහොම. ආ ඔය ඔය දෙන්න. ඔයා පොඩ්ඩක් ඔතන බලන්න මං කඩන. ඒක වැදිලා තියෙන උන්ට. මේ පැත්තට එන්න එපා. හරි හරි මේ පැත්තේ කොහොමත් නෑ බං. ඒ උඹ ගාව කොයින් හරි 100ක් තියෙනවා බිච්චෝ. අම්මව ඇත්ත බං. බිල්ලා අයියේ වී බැජ් ඉල්ලන්න බැරිද? කාගෙන්ද? හාල් බැජ් ඇල්වින් ඇල්වින් හෙල්ප් එකක් ඕනද? එපා එපා එන්න එපා බොරු වැඩක් මේට එන එක. ආ කීයක් එනවා? හතරක් ඉන්නවා. මමත් දැන් කනවා මම මේ කැපෙන්නේ නැහැ. කොහොමත් කන නිසා. ඇල්වින්ට හෙල්ප් එකක් ඕන ඕන කියලා හිතන අය හાર્ට් එකක් දාන් යන්නද? මොකක් ඔය අර වේගෙන් දුවන එක. ආ මෙතන ජම්ප් පැඩ් එක තියෙනවා නේ බං. Capturing the revival point. මං ඉස්සර UMP අරගෙන ඕක ඇතුළට ආවම ඉවරයි ඈ. UMP නම් මොනාද? නැද්ද බිල්ලෝ? ඔව් බං JVP තියෙන. බෝල් එක නම් උඹ UMP ද JVP ද කියපන්කෝ. ඔන්න ඔන්න ඉවරයි ඔන්න ඉවරයි. අන්න එනිමි. මම මාව නිකන් බොරුවට බය කරනවනේ බං. ආ අර සීන් බෑනේ. ආ අඩෝ අඳුරන එකෙක් ගෙදර හරකා. අඩෝ පුතේ අපරාධේ උඹ හීල් පොයින්ට් ගහනවා කිව්වනම් මං මෙච්චර දුර එන්නේ නෑනේ බං. ඒ වුණාට ඌ ගැහුවා ඈ. උඹ වගකීමෙන්ම වැරදි වැඩක් කරේ ඉසු. Help me! ඌ තමා ගැහුවේ. යාළු වෙන්නේ නෑ. ඒ තරම් ඌට ගැහුවා. තාත් මේ ඒත් ඇවිල්ලා තියෙන ඇල්වින් ගාවට කියපන්කෝ. බෑ ඇල්වින් ඇයි? ඉස්කිඩින් පාරක් තියෙනවා නේ බං. මේ මෙතන එනිමි. Head there. බය වෙපන් එකක් නෑ බං තාම හරියට. ටීම් එකක් නෑ.